කටේනම් තිසනන්නත් ආයි ඔබ හමුවන්නේ අවදාදාමි සිතේ දෙන්නේ ඔබගේ බඳුවමයි අසරදිනු නොව එක් තැන්වෙලා කඳුලන් වැටේනම් තිසනන්නත් ආයි හමුණුවේ ගහකොල කොතන සිත දිතවන්නේ මෙසේ අප හමුණුවේ ගහකොල කොතන සිත දිතවන්නේ මෙසේ ආදර නොවකට කොතන තමයි වෙන් මොනු දුර අද නොවේ එක්වන්නට බැරේ නම් කඳුලක් නැතේ නම් පිසන්න ආයි ඔබ හමුවන්නේ කවදාද ආයි සිතේ නැදෙන්නේ ඔබගේ මරුමයි අසරල් දෙනු ලොව එක් තැන්වෙලා කතුලක් වැටේනම් තිසලන්න යනි සසරන්න බැරි සිත සිනයකි මෙත එකරයකි යනි සසරන්න බැරි පාලුව තනිකම් විඳගත හැකි නම් ලංවුණු හුන්දුර ගියද නොවේ වන්නට බැරි නම් කඳුලක් වැටේනම් පිසලන්න ආයි ඔබ හමුවන්නේ කවදාද ආයි සිතේ දෙන්නේ ඔබගේ මරුමයි අසරල් දිනු ලොව එක් තැන්වෙලා කඳුලක් වැටේනම් දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.